question series එකත් එක්ක. ඉතින් මම මේ වීඩියෝ එකේදී ඔයාලත් එක්ක ඩිස්කස් කරන්න බලාපොරොත්තු වෙන්නේ question set 25. අපි ඉස්සෙල්ලාම බලමු first question එක අපි අහලා තියෙන්නේ මොකක්ද කියලා. Find the average obtained in the first term mathematics subject. පළවෙනි වාර mathematics subject එකේ average එක තමයි මෙතන ඉඳලා හොයන්න කියලා තියෙන්නේ. ඉතින් මම මෙන්න මේ විදිහට කොරේ දාගෙන තියෙන ඔයාලට කියති AVG එකේ මෙන්න මේ විදිහට average operator use කරගෙන තියෙනවා. ඒ වගේම මෙතන parameter එකක් ඇතුලේ student exam mark record කියන table එකේ mark කියන අරගෙන තියෙනවා. ඒක average කියන විදිහට rename කරලා තියෙනවා. හරියට මේක skip කරලා බලමු අවශ්‍ය result එක එනවා කියලා. ඔයාලට බලා ගන්න පුළුවන් average mark එක 71.845 විදිහට display වෙනවා. අපි දැන් බලමු ඊළඟ question එක අපෙන් අහන්නේ මොකක්ද කියලා. Find the average obtained in the second term single subject. දෙවෙනි වාරේ සිංහල subject එකේ average mark එක තමයි මෙතෙන් දෙකෙන් අහන්නේ. ඉතින් first question එකේ තිබ්බ වගේ අපිට මෙතන change කරන්න තියෙන්නේ term name එක සහ subject name කියන එක. ඉතින් මම ඒ විදිහට අරගෙන තියෙන ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන average කියන අපිට use කරලා තියෙනවා. ඒ වගේම මෙතන join queries use කරනවා. set කරගෙන මේ tables වල exam term table එක. ඒ වගේම subject කියන table එක. මෙතනදී subject name එක සිංහල English literature කියලා දීලා තියෙනවා. ඒ වගේම term name එක second term එකේ දීලා තියෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන් ඒකේ average mark එක 87.8875 විදිහට මෙතනදී display වෙනවා. අපි දැන් බලමු ඊළඟ question එක third question එකකින් අහන්නේ මොකක්ද කියලා. Find the average of the marks obtained by Sachitra Wickramasinghe student in all subjects in the examination held on 2027-10. Sachitra Wickramasinghe student හැම subject එකකටම ගත ලකුණු average එක හොයන්න කියලා තියෙනවා. ඒ වගේම මෙතනදී 2007 වතුර examination එකේ detail එක තමයි අපි ගන්න ඕනේ. මෙතනදී ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට දාගෙන තියෙන select all from කියලා. මෙතනදී මම join queries use කරගෙන තියෙනවා. join කරගෙන තියෙන tables තමයි student exam terms subject කියන tables. මේවා මම student exam mark record කියන table එකත් එක්ක join කරගෙන තියෙනවා. ඒ වගේම where condition එකේදී exam date එක දීලා තියෙනවා. ඒ වගේම student first name සහ last name මේ විදිහට ඔයාලට බලන්න පුළුවන්. මම මේක execute කළා මෙන්න මේ විදිහේ result එක ඔයාලට view එනවා. අපි දැන් බලමු last question එකේ අපෙන් අහන්නේ මොකක්ද කියන එක. Arrange the marks obtained by all the students of class 11A in the first term in ascending order. මෙතනදී අපිට කියන්නේ class 11A එකේ ඒ වගේම first term එකේ යාලගත්ත ලකුණු මෙතනදී අපිට ascending order එකට ඒ කියන්නේ ආරෝහණ පිළිවෙලට පෙළගස්වන්න කියනවා. මේ විදිහට මම කෝඩ් එකේ දාගෙන තියෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන්. මම ඒක ascending order එකට තමයි ගන්න යන්නේ. ඒ වගේම මෙතනදී student index name, first name, last name, gender, contact number, ඒ වගේම class එකේ name එක සහ exam term එක exam term කියන table එකේ term name, exam date කියන එකත් අරගෙන තියෙනවා. subject name, then mark එකත් අරගෙන තියෙනවා. ඉතින් join queries use කරගෙන තියෙනවා. join කරගෙන tables තමයි student table එක, class table එක, exam term table එක, ඒ වගේම subject table එක. ව්‍යා condition එකේදී class name එක ලෙවල් A විදිහට දීලා තියෙනවා. term name first term සහ mark එකේදී order by කියන එකෙන් මේ marks ටික ascending order එකට පෙළගස්සලා තියෙනවා. අපි මේක execute කරලා බලමු. අපිට හම්බෙන result එක මොකක්ද කියලා. ඔයාලා බලා ගන්න පුළුවන් මේ විදිහට ascending order එකට මේ ලකුණු ටික මේ විදිහට arrange වෙලා තියෙනවා. ඉතින් අපි සම්පූර්ණ question එක discuss කරලා අපි ඊළඟ වීඩියෝ එකේ තවත් අලුත් question එක discuss කරන්න බලාපොරොත්තු වෙනවා. ඒත් තරම් ඉතින් ආරාධනා කරනවා thanks for watching.